YouTube එකෙන් සල්ලි හොයන්න පුළුවන්ද? ඔව්. ඉතින් අපි බලමු කොහොමද සල්ලි හොයන්නේ? සල්ලි හොයන්න මොනවද අවශ්‍ය? මොනවද කරන්න ඕනි කියලා අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මේ වීඩියෝ එක ඔයා අවසානකම් බැලුවොත් ඔයාට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද මේ YouTube එකෙන් සල්ලි හොයන්නේ කියලා. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ ඉතින් මේක වීඩියෝ සීරීස් එකක් විදිහට වීඩියෝ මාලාවක් විදිහට තමයි ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක තමයි පළවෙනි වීඩියෝ එක. ඉතින් ඊට ඉස්සරහට වීඩියෝස් වලින් කොහොමද YouTube channel එකක් හදලා හොඳ ආදායමක් ගන්න තැන දක්වා YouTube channel එක පවත්වාගෙන යන්නේ කොහොමද කියලා අපි ඉස්සර වීඩියෝස් වලින් කතා කරමු. ඉතින් මේ වීඩියෝ එක බලන්න ආව කියන්නේ ඉතින් මීට කලින් ගොඩක්ම YouTube එක භාවිත කරලා තියෙන්නේ YouTube එකේ තියෙන අනිත් අයගේ වීඩියෝස් බලපු එක. ඉතින් මේ ඒ විදිහට වීඩියෝස් හදන අය මොකටද වීඩියෝස් හදන්නේ? එයාලා මොනවද ලැබෙන්නේ? ඉතින් මේ YouTube channel කරන අයගේ වෙනත් අරමුණු ඇති. නම් ගොඩක් අයගේ අරමුණ තමයි YouTube එක භාවිත කරලා මේ විදිහට කීයකරි අමතර ආදායමක් ලබා ගන්න එක තමයි ඒ කට්ටිය මේ අමාරුවෙන් වීඩියෝස් හදලා YouTube එකට දාලා channel එක හදාගෙන යන්නේ. ඉතින් ඔයාලට YouTube එකේ මුදල් හම්බ කරන්න අවශ්‍යයි නම් ඔයාලට channel එකක් හදාගන්න වෙනවා. ඉතින් දැන් මේක ආපු ගමන් ගිහිල්ලා channel එකක් හදන්න පටන් ගන්න එපා. ඔයාලා මේක කරන්න කලින් මේ කියන දේවල් හොඳට දැනගෙන කෙරුවොත් ඔයාලට මේක ලේසියෙන් ඉදිරියට කරගෙන යන්න පුළුවන්. ඉතින් මම කියන්නේ ඔයාලා channel එකක් හදන්න කලින් මුලින්ම ඔයාලා බලන්න ඔයාලගේ හැකියාව මොකක්ද කියලා. ඔයාලා කැමති දේ මොකක්ද කියලා. මම එහෙම කිව්වේ ඉතින් ඔයාලා කැමති නම් චිත්‍ර අඳින්න ඔයාලට පුළුවන් චිත්‍ර අඳින හැටි ගැන වීඩියෝස් කරලා YouTube එකට දාන්න. එහෙම නැත්නම් ඔයාලා සින්දු කියන්න කැමති නම් එහෙම නැත්නම් ඔයාලා මොකක් හරි වෙන ඔය vlog එකක ඔයාලා travel කරලා ඒ travel කරපු හැටි ගැන වීඩියෝස් එකක් හදලා දාන්න කැමති නම් ඒ විදිහට ඔයාලට පුළුවන් YouTube channel එකට දාන්න. ඉතින් විශේෂයෙන්ම දෙයක් කියන්න ඕනේ ඔයාලා දැන් මේක අහපු ගමන් channel එකක් හදලා channel එකට YouTube එකේ තියෙන අනිත් අයගේ වීඩියෝස් අරන් දාන්න යන්න එපා. එහෙම සල්ලි හොයන්න බෑ. ඒ වගේම තමයි ෆිල්ම්ස් වල කොටස් අරන් ඔය වෙන ඉන්ටර්නෙට් එකේ තියෙන මියුසික් වීඩියෝස් ඔය කිසිම දෙයක් ඒ වගේම තමයි Google එකෙන් ඩවුන්ලෝඩ් කරපු ඉමේජ් පවා භාවිත කරන්න එපා කියලා තමයි කියලා තියෙන්නේ. නමුත් ඉමේජ් මමත් කලින් භාවිත කරලා තියෙනවා මම නොදන්න නිසා. ඉතින් ඒක එච්චරම ගැටලුවක් වෙලා නැහැ. Google එකෙන් ඉමේජ් අරන් ඩවුන්ලෝඩ් කරලා ඒවා වීඩියෝස් වලට දාලා තියෙනවා. ඒක ඒ තරම්ම ප්‍රශ්නයක් වුණේ නැහැ. නමුත් ඒවත් යූස් කරන්න එපා කියලා YouTube එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා YouTube channel එක පටන් ගන්න කලින් ඔයාගෙම දෙයක් කරන්න හිතාගෙන පටන් ගන්න. අනුන්ගේ දේවල් භාවිත කරලා කරන්නේ නැතුව ඔයාගෙම වැඩක් කරලා YouTube channel එක ඉස්සරහට ප්‍රොමෝට් කරගෙන හොඳට කරගෙන යන්න මේ වැඩේ පටන් ගමු. ඉතින් මේ විදිහට YouTube channel එකක් හදලා වීඩියෝස් 10ක් විතර දාපු ගමන් ඔයාට සල්ලි හම්බ කරන්න පුළුවන්ද? ඔයාට සල්ලි ලැබෙනවද? බෑ. එහෙම සල්ලි ලැබෙන්නේ නැහැ. ඔයාට මේකට කම්ප්ලීට් කරන්න ඕන ස්ටෙප් දෙකක් තියෙනවා. තව සුළු සෙටින් වගේක් හදා ගන්න තියෙනවා. ඒව ලේසියෙන්ම කරගන්න පුළුවන්. නමුත් අමාරු ස්ටෙප් දෙකක් තියෙනවා. අන්න ඒක පාස් කරන්න ඕනේ. අපි ඒක කම්ප්ලීට් කරාට පස්සේ අපිට AdSense වලට ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ YouTube එකෙන් අපේ channel එක බලලා අපිට AdSense approval එක දෙනවා. මෙන්න මේ AdSense කියන එක හරහා තමයි අපිට මේ YouTube videos භාවිත කරලා මුදල් උපයන්න හැකියාව ලැබෙන්නේ. ඉතින් මෙන්න මෙහෙමයි මුදල් ලැබෙන්නේ. ඔයාලට අත්දැකීම් ඇති ඔයාලා අනිත් අයගේ YouTube එකේ අනිත් අයගේ videos බලද්දී වීඩියෝ බලා ඉද්දී ad play වෙනවා. එහෙම නැත්නම් වීඩියෝ එක ඕපන් කරපු ගමන් ad එක play වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ad play වෙන එකෙන් තමයි අපිට මුදල් ලැබෙන්නේ. ඉතින් ඒ ad එක ඔයාලා බලපු නිසා ඒ වීඩියෝ එකේ අයිතිකාරයාට ඒකෙන් යම් කිසි මුදලක් ඒ ad එක බලපු ඉඳලා එයාට ලැබෙනවා. ඉතින් හිතන්න මේ විදිහට ඔයා විතරක් නෙමෙයි ඒ වීඩියෝ එක බලන්නේ. ඒ වීඩියෝ එක බලන හැමෝටම ඒ ad එක play වෙනවා. ඉතින් සමහර අයට play නොවෙන්නත් පුළුවන්. ඉතින් එහෙම play වෙන ගාන වාරයක් පාසා ඒ ad එකෙන් ඒ වීඩියෝ එකේ අයිතිකරුට යම් කිසි මුදලක් ලැබෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපේ වීඩියෝස් වල ad play වෙන්නේ AdSense කියන platform එක හරහා. ඉතින් ඒක නිසා අපිට YouTube channel එකක් හදලා AdSense වලට apply කරන්න පුළුවන්. ඉතින් මේ AdSense වලට apply කරන්න කලින් මම කලින් කිව්වා වගේ step දෙකක් තියෙනවා. අන්නේ step දෙක අපි complete කරන්න ඕනේ. හරි මම දැන් කියන්නම් මොකක්ද step දෙක කියලා. ඉතින් පළවෙනි එක තමයි ඔයා YouTube channel එකක් හදලා වීඩියෝස් දාලා ඒක කරගෙන යද්දී මේ YouTube channel එකට ඔයාලා දන්නවා subscribersලා කියන්නේ අපේ වීඩියෝස් බලන්න කැමති අය සාමාන්‍යයෙන් subscribe කියලා බටන් එකක් තියෙනවා YouTube එක ඔයාලා දන්නවා ඇති පාවිච්චි කරන අය ඔයාලා subscribe කරලා ඇති. අන්න ඒ විදිහට subscribersලා අපිට 1000ක් එකතු වෙන්න ඕනේ. ඒ කියන්නේ අපේ channel එක වටා අපේ audience එක 1000ක් හෝ 1000කට වැඩිය ඉන්න ඕනේ. ඉතින් අනිත් එක තමයි watch time පැය 4000ක්. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන එහා පැත්තෙන් තියෙනවා subscribers 1000ක. ඉතින් එහා පැත්තෙන් තියෙන්නේ watch time පැය 4000. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේ විදිහට complete වෙලා තියෙන පැය කිහිපයයි. ඉතින් මේක complete වෙන්නේ ඔයාගේ videos බලන දැන් අපි හිතමු ඔයාගේ කවුරු හරි ඔයාගේ videos එක ඇතුළට ඇවිල්ලා ඒක play කරලා
ඒක බලන ප්‍රමාණය අනුව තමයි මේක මෙතන පිරෙන්නේ. ඉතින් ඔයා යම්කිසි කාලයක් ඔයාගේ YouTube channel එක කරගෙන යද්දි මෙන්න මේක හිමීට complete වෙනවා. ඉතින් මේ විදිහට මෙන්න මේ step දෙක ඔයාලට complete කරගන්න වෙනවා මේ AdSense කියන platform එකට apply කරලා ඔයාලගේ YouTube channel එකෙන් අමතර ආදායමක් ලබා ගන්න ඕන නම්. ඉතින් ඇත්තටම දැන් ඔයාලට හිතනවා ඇති මේක අමාරු වැඩක් කියලා. subscribersලා 1000ක් ගන්න එක අමාරු වැඩක්. මේ watch time පැය 4000 හදා ගන්න එක අමාරු වැඩක් කියලා ඔයාලට හිතෙනවා ඇති. ඉතින් ඒක එච්චරම අමාරු නෑ. අමාරුයි කියලා හිතන්නත් එපා. ඉතින් ඔයාලා මේ විදිහට හැම දෙයකම අමාරු කියලා හිතුවොත් ඔයාලට ඒ දේ කවදාවත් කරන්න ලැබෙන්නේ නෑ. ඒක නිසා ඔයාලා දෙයක් කරන්න කලින් ඒක අමාරු කියලා හිතන්න එපා. ධනාත්මකව හිතන්න ඔයාලට ඒක අනිවාර්යයෙන්ම පුළුවන් කියලා. මේ ඔයා කරන ඕනෑම වැඩක් සාර්ථක වෙන්න නම් ඒක දිගටම කරගෙන යන්න වෙනවා. ඒ කියන්නේ කඩ ඒ කියන්නේ නවත්ත නෙමෙයි. ඒක දිගටම ඔයා කරගෙන යන්න වෙනවා. ඒ කියන්නේ අපි හිතමු ආ YouTube channel එකක් පටන් අරගෙන ඒකට වීඩියෝස් එකක් දානවා. ඉතින් මුලින්ම අපි දන්නවා වීඩියෝස් දාද්දී සාමාන්‍යයෙන් අලුතෙන් channel එකක් හදලා වීඩියෝස් දාද්දී කවුරුවත්ම දන්නේ නැහැ ඔයා වීඩියෝස් එකක් දැම්මා කියලා. ඉතින් ඔයාට සාමාන්‍යයෙන් පුළුවන් ඔයාගේ යාළුවන් අතර ඔයාගේ වීඩියෝස් එක share කරලා ඒ කට්ටියට බලන්න කියන්න. එහෙම නැත්නම් WhatsApp group වල Facebook එකේ share කරලා ඒ විදිහට බලන්න කියන්න පුළුවන්. එහෙම share කරත් සමහර අය බලයි. ඉතින් මේ වීඩියෝ එක දකින සමහර ඒ වීඩියෝ එකට කැමති අය ඒ විදිහට බලයි. ඉතින් එහෙම ෂෙයා කරුවොත් ඒක ඒ තරම් ඔඩියන්ස් එකක් අපිට ලැබෙන්නේ නැහැ මේ වීඩියෝ එක බලන කට්ටිය. ඉතින් ඒක නිසා ඔයාලා පළවෙනි වීඩියෝ එක දාපු ගමන් මේ වැඩේ අතාරින්නේ නැතුව දිගටම කරගෙන යන්න වෙනවා. මොකද ඔයාලගේ channel එකේ වීඩියෝස් ගොඩක් තියෙනකොට තමයි මේ වීඩියෝස් එක අනිත් අයට පෙන්වන්න පටන් ගන්නෙ. ඔයාලගේ channel එකේ වීඩියෝස් ගොඩක් තියෙන තරමට ඔයාලගේ වීඩියෝ එකක් දාපු ගමන් මේ වීඩියෝ එක අනිත් ආයට පෙන්නන වාර ගණන වැඩි වෙනවා. ඒක නිසා වීඩියෝස් එකක් දාලා වීඩියෝස් 10ක් විතර දාලා මේක හරියන්නේ නැහැ, සබ්ස්ක්‍රයිබර්ස්ලා එන්නේ නැහැ කියලා මේක නවත්තලා දාන්න නැතුව දිගටම කරගෙන යන්න වෙනවා. ඉතින් මේක YouTube කරනකොට විතරක් නෙමෙයි ඔයාලා ඕනම වැඩක් කරනකොට ඒක දිගටම පවත්වාගෙන යන්න. එතකොට තමයි මේ වැඩේ සාර්ථක වෙන්නේ. අනිත් දේ තමයි ධනාත්මකව සිතන්න. හරි මම හිතනවා දැන් ඔයාලට YouTube එකෙන් සල්ලි වන තාලේ කෙටියෙන් සරලව පැහැදිලි වෙන්න ඇති කියලා. මොකක් හරි ගැටලුවක් තිබ්බොත් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒ වගේම තමයි දැන් මේ විදියට මීට අමතරව අපි YouTube channel එකක් හදාගද්දි setting තියෙනවා හදාගන්න. ඉතින් මේ විදියට හරියට මේ setting හදාගෙන ඔයාලා channel එකක් හදපු ගමන් channel එක කොහමද channel එක search කරපු ගමන් සමහර වෙලාවට සමහර අයගේ channel එක search කරද්දි උඩින්ම පෙන්වන්නේ නැහැ. ඉතින් මේ විදියට පෙන්වන්න හදාගන්නේ කොහමද? ඒ වගේම වීඩියෝ එක දාපු ගමන් අපි හිතමු වීඩියෝ එක SEO කරන්නේ කොහොමද? ඒ කියන්නේ සර්ච් කරපුවම වීඩියෝ එක ඔයාගේ වීඩියෝ එක උඩට මේන විදිහට හදාගන්නේ කොහොමද? මේ වීඩියෝ එක මේ YouTube කරන හැටි වීඩියෝස් ප්ලේලිස්ට් එකක් ගේනවා, වීඩියෝ සීරීස් එකක්ම ගේනවා. ඉතින් ඊළඟ වීඩියෝස් එකෙන් මම ගේන්නේ කොහොමද හරියටම YouTube channel එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ආයේ වීඩියෝ බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම ඔයාලා subscribe button එක click කරලා තියාගන්න, bell icon එක click කරන්න. මේ වීඩියෝස් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. හරි ඉතින් මම මුලින් සඳහන් කළා අනිත් අයගේ වීඩියෝස් දාන්න, වීඩියෝස් සහ ෆොටෝස් එහෙම නැත්නම් මියුසික් ඇඩ් කරන්න බෑ කියලා. එතකොට ඔයාලා බලනවා ඇති කොහොමද දැන් ඔය සමහර ප්‍රසිද්ධ YouTube channel අනිත් අයගේ නෙමෙයි background music වගේ ඒවා දාලා තියෙනවා. ඒ කියන්නේ යාළුවගේ වීඩියෝ එක යන අතරතුර මොකක් හරි මියුසික් එකක් ප්ලේ වෙනවා. එතකොට යාළුවා සල්ලිත් තොන කොහොමද මෙහෙම කරන්නේ කියලා. ඉතින් අපිට මේ විදියට යූස් කරන්න පුළුවන් වීඩියෝස් උත් තියෙනවා, මියුසික් තියෙනවා, ෆොටෝස් තියෙනවා. ඉතින් සමහර වෙබ්සයිට් තියෙනවා අපිට ඒ වෙබ්සයිට් වලින් විතරක් ඒ ෆොටෝස් ඩවුන්ලෝඩ් කරගෙන අපිට මේ YouTube වීඩියෝස් වලට යොදා ගන්න පුළුවන්. ඒ කියන්නේ ඒ ෆොටෝස් ඕන කෙනෙකුට ෆ්‍රී යූස් කරන්න පුළුවන් Creative Commons. එහෙම නැත්නම් ෆ්‍රී කොපිරයිට් වදින්නේ නැති ඉමේජස් තමයි. ඒ වගේම තමයි ඒ විදිහට ෆ්‍රී කොපිරයිට් මියුසික් තියෙනවා. ඒ වගේම වීඩියෝස් උත් අපිට තියෙනවා. ඒ වගේම තමයි ක්‍රමයක් තියෙනවා YouTube එකේ තියෙන වීඩියෝස් උත් ඩවුන්ලෝඩ් කරලා අපිට නැවත අපේ channel එකටම අප්ලෝඩ් කරන්න පුළුවන් ක්‍රමයකුත් තියෙනවා. ඉතින් ඔයාලට YouTube එකෙන්ම අවස්ථාව දීලා තියෙනවා. YouTube එක හරහාම අපිට මියුසික් වගේක් දීලා තියෙනවා. ඒ මියුසික් අපිට YouTube වීඩියෝස් වලට යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඒවා ඩවුන්ලෝඩ් කරගන්න වෙබ්සයිට් උත් තියෙනවා. ඉතින් මේ හැමදේම ගැන ඉස්සරහට වීඩියෝස් වලින් කතා කරනවා. අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් මම හිතනවා YouTube channel එකක් හදලා ආදායමක් ලබා ගන්න කොහොමද කියන එක ගැන සරලව පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකේ අරමුණත් ඒක තමයි. මේ යාළුවනේ සියලුම ප්‍රශ්න පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. එහෙම නැත්නම් මාව contact කරගන්න පුළුවන්. Facebook link එක දාලා දෙනවා පල්ලෙන් message එකක් දාන්න පුළුවන්. එහෙනම් ඉතින් මේ ටික තමයි කියන්න දෙන්නේ මේ වීඩියෝ එකෙන්. අපි එහෙනම් channel එකක් හදලා අනිවාර්යයෙන්ම ආදායමක් ලබන තැන දක්වා මේක කරගෙන යන්න එකතු වෙන්න අපිත් එක්ක subscribe කරලා එහෙනම් ගිහිල්ලා යන්න සියලු දෙනාටම බුදු සරණයි, සුබ දවසක්.